other in the studio of Senor. Kiyana me karunu tika janathawata nivedi karunu tika danaganna kirima avasthawak api laba dunata me maathya athule siyalu dena family ekak. Dan man vistara karanna deyak naha me vechcha siddhiya mulu ratama dakka. Janawari palawenda loki kisima rataka janawari palawenda suba mohothin karanna nathi wedak ape rate janawari palawenda siddhu una. Etharama neethiya apu ape ullanghane karamin karapu me maha vinase. Ekara me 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 rate hama manushya अहिंसक सेवक मंडल अक्की अणु देख सेवक मंडल अक्की अमतर वेड़कर शुद्ध करेवक अहिंसक मे सेवक मरदावी मनुष्य पशु मम्मी हॉटल व्यापार पशु देवल गलती नगर सभा मेक व्यापार मेम इस्ताने अवधान विलद बलपत्र लगाद बलपत्र लगाद बलपत्र व्यापार इतकोट मम्मी हॉटल सेलू दत् श्रीलंका संचारक मंडली तिरुपति करला श्रीलंका संचारक मंडली अनुमति मम्मी मे हॉटल सदा लगाद संचारक मंडली अनुमति मेक श्रेणी अवंडला क्लिस्त संचारक मंडल हॉटले संपूर्ण अनुमत कल श्रेणी अवंडला इतकोट मे सुराबाद डिपार्टमेंट सुराबाद डिपार्टमेंट मे हॉटल तरफ सुराबाद बलपात्र मेवा नीतिनुकूल नेता मे हॉटले नीतिनुकूल मेवा इद्रिपत् करे अपने बहुमत मे अभी नीतिनुकूल तरफ से मे इद्रिपत् करे मेक मुलिम करे इतना मे टूरी बोर्ड दी हॉटल मेम कड़न सचारक मंडल विमसी मकरा हॉटल मेम कर कड़ाई वाला अदास मुका सचार मंडल पवन गंट अटे जाति धन मे अभी मे विधा कर मुलिपीट मंडे अरे मेक मे दुबाई रटे मे मद्रव्य
යාවරකාරකිතා මේ හෝටලෙ ඉස්සෙල්ලාම අපිට ගැහුවේ ඒ ලේබලෙ විශේෂයෙන් කියන්න ඕනේ මේ මේ මේක මේ සෝල් බීස් කියන්නේ සමාගම මේක කම්පැනි එක මේ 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 කම්පැනි අපි අධ්‍යක්ෂ මල්ලේ හතර දිනක් ඉන්නවා හරි මේ අධ්‍යක්ෂ මල්ලේ හතර දිනක් ඉන්නවා මේ අපේ කම්පැනි රෙජිස්ට්‍රේෂන් මේ හතර දිනාගේ දුබායි රටේ ඉන්නේ මේ රිෆා මොහමඩ් රිෆා මේ මගේ කම්පැනියේ මෙයා ප්‍රධාන ඩිරෙක්ටර් කෙනෙක් සහ මෙයා මගේ ප්‍රධාන ඉන්වෙස්ටර් කෙනෙක් මේ කම්පැනි මෙයා තමයි දුබායි රටේ ඔව් එතකොට මේ රිෆා මේ මේ හැංගිලා නැහැ නේ මේ මේ දුබායි රටේ සංගම සිද්ධ කරන්නේ අද මේ මෙයා මේ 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 පෞද්ගල රසුල මේ මාධ්‍ය වල මෙයා දැක්කා අතර මම ඇත්තටම රිෆාට කියනවා මේ අපිට ප්‍රශ්න තිබ්බේ මේකට මේ අපි මුදල් ලැබෙමු හැටි හරි මේ තාම නීත්‍යානුකූල නීතිකරුක ගුණයාප ව්‍යාපාර කරන ව්‍යාපාරිකයෙක් එයා මේ රටට අත්‍යවශ්‍ය මොහොත තමයි මේ සංචාර කර්මාන්තර මේ මුදල් ලැබෙන්නේ හරි සංචාර කර්මාන්තය දිනු කරන්න අත්‍යවශ්‍ය මොහොත අතර මම මේ රටේ අවුරුදු 30ක් විද්‍යා ගුරුවරයෙක් හිටපු ජනප්‍රිය මම පසුගිය වසරේ තමයි මේ ගැන තාමත් මම මේ ප්‍රසිද්ධ නාලිකාවක තාමත් එඩියුකේෂන් එකේ මම තාමත් මේ නාලිකාව විද්‍යා ගුරුවරයෙක් ලෙස උගන්නනවා අතර මේ රටේ මගේ ගණකත් දහස් සංඛ්‍යා දරුවෝ ඉන්නවා හරි මේ රටේ उपयोग मुदल मगे मंगे अध्यक्ष संरक्षण ජෙනරල් ගොලේ අධ්‍යක්ෂ ජෙනරල් නිකුත් කරපු ලිපිය. ඒ ලිපියේ කඩායිවත් කළ ස්ථානයේ ඇඩ්‍රස් එක තියෙන්නේ හරි 59-10 කැම්බල් පෙස දෙහිවල. කඩායිවත් කළ ස්ථානයේ ලිපියේ තියෙන්නේ 59-10 කැම්බල් පෙස. මේකේ අපේ තියෙන්නේ නම්බර 44 කැම්බල් පෙස දෙහිවල. කඩායිවත් කළ ස්ථානයේ ඊට उदयसान කරාදී හිටපු රියල පෙලේ නිලධාරියෙක් ආйти. හරි මේ ඔහුගේ හෝටල් දෙකට පහුගිය මාස 3 තුල මේ සෝල්බිස් දායකත්වය අපේ මේ සේවක මණ්ඩලයේ දෙන සුහදශීලී සේවය.
हमें में दिन प्रणीत आहार पाण में स्थान जो अलंकार बिशा विशाल वशी पारिभोगी में आयत रेट आव मैं विशाल वशी कृतिमत तुरा जातियंत्र वशी को में आयत रेट विदेशी को उद्देश्य रचित विशाल प्रमाण में आयत रेट आव कि मैं का दरांगिंड बैठनी सा कि तमाम इधर राज्य बाले उदोला ये पुलिस बाले उपयोग कर दे अरे काम आव नहीं थी कलेस मैं कड़ा युवत कर कि मैं युवत करे हेल्प पहले निलदार इतना ये लबित उपदेश मत उपदेश लाभ दूंगे अभी दान में पहुंच के लिए मैं हिंदू को हेलम मैं राज्य निलदार एक तमाम में आवंटन देखा खाई थी ये वाला मबहानो मैं के नीति रोज ना गोलफेस वो गोलफेस से के दाल थी ना और क्या कहते ना करकुड़ा के ला होटल या गोलफेस से के दाल थी गोलफेस पिक्चर नहीं आती है इधर ये बैरकुड़ा का गोलफेस से क्या तुम्हें दान पुलवंद एक नीति रोज ना देना एक नीति अनुकूल है हेम उदान इतकोट මම දන්නවා මේ මේ කරපු අසාධාරණ මට මේ මතක් වුණා ඔය ගුරුනාගල මේ මේ රාජසභා මණ්ඩපේ ගෝණක බහු රාජසභා මණ්ඩපේ මේ වගේම කිසිම හේතුවක් නැතුව එළ කඩා ඉවත් කරා ගෝණක බහු රාජසභා මණ්ඩපේ කැඩුවා කඩලා මේ මාධ්‍යවල දුන්නා මේ කැඩුවා අපිට අවශ්‍ය කැඩුවේ අන්තිමට කිව්ව මොකද්ද එක්තරා ප්‍රසිද්ධ අපතේ නගරාධිපතිතුමාගේ මයිලකටත් අපි අත තියන්න දෙන්නේ නැහැ කොහොම මේ කඩපු දැන් මොකක් උනේ තාම මේ රටේ අර ගරු අධිකරණ සහ නීතිය තාම සාදරිවා මේ මිනිස්සු මේ රටේ තාම විශ්වාස ජීවත් වෙන්නේ. ගරු අධිකරණය මොකද කරේ? ඒක අනවසරයි කඩා ඉවත් කරාට හතර දිනක් අවුරුදු තුනක සිල් දඩුවම් කරා පෞද්ගලික ධනෙන් ඒ කඩා ඉවත් කරපු අය ඔක්කොම ගෙවන්න අණ කරා ගරු සාවි. මම හිතනවා මටත් ඒ වගේ සාධාරණ තීන්දුවක් ගරු අධිකරණයෙන් එයි. මේක කඩා ඉවත් කරන්න ඒ තීරණ කරන හැම කෙනාගේම මම පෞද්ගලිකව මේ වෙච්ච විශාල අලාභයට මම ඒ වගේ උසාවි ගරු අධිකරණයට ගිහිල්ලා මට ඒක අසාධාරණ මම කියනවා. හරි මගේ අධ්‍යක්ෂක මණ්ඩලයේ මේ හරි ප්‍රධානම මේකේ මගේ ඉන්වෙස්ටර් කෙනෙක් මේ මේ ප්‍රොජෙක්ට් එකට රටට මේ ව්‍යාපාර දියුණු කරන්න උදල් දෙවුවේ මේ රොබර්ට් ගුපා. जनवरी अहिंसक राजस्थान පෞද්ගලිකව අපිට ජීවිත දාර්ශනයක් තියෙනවා. ප්‍රයිම මිනිස්ටර් එම හැමති තුමාලා මේක දැනගන්න ඕනේ කියලා තමයි මම ප්‍රකාශ කරන්න මම ඉගෙන ගත්තා. මම මේ ෂෝල්ට් ටීච් කියන ප්‍රයිම මිනිස්ටර් කෙනෙක් මේ වගේ සුන්දර වෙනක් හදනකොට මට හම්බුණ ප්‍රොපෝසල් එකක් මේක තමයි ඉන්වෙස්ට්මන්ට් කෙනෙක් අදවිලා තිබෙන වෙලාවේ මගේ යාළුවගේ පුතා नीति अनुकूल में रजेत नीति अनुकूल में लंका गेटा
ඒත් ඒක මම ඇඩ්‍රස් එක වහලා තියෙන්නේ කාගේද දෙකෝගේ ඇඩ්‍රස් එකම වහලා තමයි ගෙනාවේ පළවෙනිදා උදේ පාන්දර කවුදරි ඉතයිද මේ වගේ දූෂණ වගේ රජේ අපේ වැඩක බලන පොලිස් පෙති වුණත් හරි පෙරළ සංස්ථාවකට හරි අපේ ඉන්න නිරාණ එමෙතිතුමා හරි මේ වගේ ජරා වැඩ කරයි කියලා අපි කවදාත් කවුරුත් ඉතුන්නේ හරි කඩන්න තියෙනවා නම් එහෙම තියෙනවා නම් අපිට කියන්න ඕනේ ඔකලයි මේම තියෙන ප්‍රශ්නයක් කඩන්න එනවා කියලා තියෙන කියලා දීලා ඔකලයි බඩු මුට්ටුම හරි එළියට ගන්න කියලා හරි අපිට වෙලාවක් දුන්නාද අයි ඒ බඩු මුට්ටු තියෙන බඩු මුට්ටු ඔක්කොම අපි එකිනෙක කඩලා විනාශ කරලා ගියේ ඔගොල්ලෝ ඒක එනයි මෙතන තේරෙන්නේ නැද්ද ජනතාව මම අහනවා මෙතන තේරෙන්නේ නැද්ද මේක තනි පුද්ගලයන්ගෙන් පරිදි ගැනීමකට තමයි මේකනම් වැඩ කරන්නේ වෙන කාගෙන්ම වැඩ කරන්නේ නෙමෙයි ඉරිසියා ගමට අපේ මෙතන බිස්නස් එක දියුණු වෙන නිසා අහල පහල ඉන්න කට්ටියට ඒගොල්ලන්ගේ බිස්නස් එක අඩු වෙන නිසා දැන් මම ආන්න කැමති කොල්ලපිටියේ ඉඳලා දෙහිවල වෙනකන් වෙල්ල සෝරි වෙල්ලාතේ ඉඳලා ගල්තිස්සේ වෙනකන් තියෙන ඉදිකිරීම ඔක්කම අනවස්තර ඉදිකිරීමද නැත්නම් ලීගල් ඉදිකිරීමද කියලා අහලා කියන්න ඒගොල්ලන්ට විතරක් වැරළ සංස්ථායි දැන් ඕගොල්ලන් මෙන්නලා බලන්න දැන් බැරකුඩා යන්න බැරකුඩා බිල්දිම මෙන්නලා බලන්න මේ පැත්තේ තියෙන ජිහන්ස් කියලා බලන්න ඒක ඇවිල්ලා ඕගොල්ලන් මෙන්නලා බලන්න ඒකට වැඩියද අපේ දිගද කියලා බලන්න ඉස්සර ඒගොල්ලන් අදලා තියෙන වගේම තමයි අපි රේල්වේ ඉදලා අපි අරන් තියෙන හේත අපි රේල්වේට බදු දීලා තමයි අරන් තියෙන්නේ රේල්වේගේ කොටස නේ ඒගොල්ලන් කැඩුවේ රේල්වේගේ කොටස මෙරළගේ සම්බන්ධ කොටස ඒගොල්ලන් කැඩුවේ නේ එන ඒගොල්ලන්ට කියන්නම් අනිත් දේවල් වෙනලා ඩිරෙක්ටර් ජෙනරල්ට මං අහනවා ඔයා කියනවනේ මේක ඇවිල්ලා බොරුචෝ මේක මොනවද කෝච් ડોකියුමන්ට් කියලානේ කියන්නේ හරි අපි අදනකොට අපි එමෙම ආයතනයට මේ ડોකියුමන්ට් එක දෙනකොට ඒ ආයතනේ අපිට ලයිසන්ස් දෙන කට්ටියට ඒක ෆෝච් ડોකියුමන්ට් කියලා තේරුන්නේ නැද්ද? නිකන් එන ඒ ඉන්න ආයතනේ ඉන්න මිනිස්සු නිකන් එස් වාගෙනද අපි අපිට ඔක්කොම පාස් කරලා මේක අප්‍රූවල් දීලා තියෙන්නේ. ආ ඒ වෙලාවට මේක නම් එස් වාගෙනද හිටියේ මෙච්චර අදනකම්. පළවෙනිදා විතරක් කොහමද? 31 තියා ඒකලන් දෙයිදෙනිය මා අපිට ආරංචි වගේ දෙයිදෙනිය මාතේලා ඒකලන් කට්ටිය මාරපණ මාතේ ඩීඑජි මාතේලා ඔක්කොම එකතු වෙලා අපිට මේ මඩ ගාලා මගේ දේපල මෙති කරලා තයිතාව ගොයිදොයින පුද්ගලගේ නම දාලා මේ වගේ විනාශ කරලා අපි අද ඒකලන් නැති කරුවා අයි මේ වගේ වැඩ මේ වගේ පාව අයි අපිට මේකලන් කරුවේ මම මේක දැන් ගෙනියනවා ජෙනීවටත් ගෙනියනවා හේතුව මොනවද දන්නවද මම ගෙනියලා ජයලා තියෙන සල්ලි පිටරට ඉදලා මගේ දුබයි රජේ මගේ ආයතනෙන් නම් අම්මු කරපු සල්ලි ටික මම එද්දා ගුල්සින් කෙනෙක් හරි ඉන්ජිනේර බවුනා හරි මම දුබයි රජෙන් අඹ කළ 2013 ඉඳලා කස්ටම් එකට නීතිය අනුකූලව සල්ලි ඩික්ලයි කරපු එක. මෙතනම තියෙනවා ඒ කාලේ ඉඳලා පොඩ පොඩ ගිරාවේ කුවේ දිනවල 6340යි. 2013 තුන්වෙනි මාසේ 30. ඊට පස්සේ ගෙනාවා අය අතර 2013 කුවේ දිනවල 20000 ජෝඩන් දිනවල 1500 සවුදි රියල් 1,950යි. දුබයි දිලන් 3850යි. අයිද මම ගෙන්නලා තියෙනවා. ඒ වගේම මම ගෙන්නලා තියෙනවා 2013 දොළොස්වැනි මාස 31 US ඩොලර් 30000යි යුරෝ 5000යි. ඒ වගේම මෙතන තියෙන ඔක්කොම රජයේ ලංකාවේට මම නීති අනුකූලව ගෙනාවු සල්ලි ටික. ඒ කාලේ ඉඳලා ඊට පස්සේ මම ගෙනාවු අලුත් සල්ලි ටික තියෙනවා. මේ ඊට පස්සේ මම කස්ටම් එකෙන් අපි ඩික්ලේ කරලා එකෙන් එක අද වෙනතුරු මං ගෙනලා තියෙනවා මේක ඔක්කොම මට මාදියට පෙන්නලා අපිට බොරු කරන්න බෑ ඕජරි කරන්න බෑ මේක ඒ වගේම වෙරළ සංස්ථා නියුමත් අපි පෙන්නන්නේ අපි බෝජරි නෙමෙයි වෙරළ සංස්ථා බෝජරි කරුවේ එයා එයාගේ කාගේද රජයේ ඉන්නේ ඉගල නිලධාරීගේ ඕමනාවට කරපු දෙයක්
එහෙමනම් අපි පෝජේ නම් අපි CID ට බාර දීලා අපි ඇරස් ගන්න තිබ්බා. ඒ ලියුම පෝජේදී අපි එදුවා කියලා. ඒ එහෙනම් දැන් අපි ඇරස් කරන්න ඕනේ CID ෙන් කවුද දන්නවද? වෙරළේ සංස්ථාව ඉන්නේ ඩිරෙක්ටර් ජෙනරල් ව ඇරස් කරන්න කියන්නේ. අපි මේක අදනකොට අපි ගෙනාවා අරුන්දති මන්ත්‍රීතුමා ගෙන්නලා මේ වගේ තැනව පෙන්නලා ඒ ලස්සනට පෙන්වපු පස්සේ එයාගේ මාර්ගෙන් අපි ඉල්ලීමක් කරපු පස්සේ ඒ මාතය තමයි ඩිරෙක්ටර් බෝඩ් එකට දාලා තමයි අපිට ඒක පාස් කරලා දුන්නේ. එයා ඒක පාස් කරන්න ඩිරෙක්ටර් බෝඩ් එකෙන් මාස කීයක් ගත්තද? මාස දෙකකින් පස්සේ තමයි අපිට දුන්නේ. අයි ඩිරෙක්ටර් බෝඩ් එක බලලා අදමැති මන්ත්‍රීතුමා කිව්වලු මේ වගේ ඔය තැනක් ඕකලම් බලලා මේකට දෙන්න මේක නිකන් මේ වෙන්න නරකයි කියලා. ඒක දීපු එක තමයි කරුණු අතින් නේ තමයි කාදලා තියෙන්නේ අපි. අපි ගිහලා ඒ මන්ත්‍රීතුමාත් අපි අම්බුණා. ඒත් ඒ මන්ත්‍රීතුමා කිව්වා ඕන තැනකට ඕන වෙලාවට මං ඇවිල්ලා ඕගලන් වෙනුවෙන් සිටිනවා කියලා කියලා තිනා. ඒක අපිට හෙති. මම ඉල්ලීමක් කරනවා අපේ ජනාධිපතිතුමාගෙන් තනි පුද්ගලයන් තනි එක්කෙනෙක් ඕමනාවට මේ වගේ අපරාධ කරලා මේ වගේ සුන්දර තැන කඩලා දාලා නාස්ති කරලා ගිහිලා තියෙන එකට මට මේකට ජනාධිපතිතුමාගෙන් තමයි මට උත්තර ඕනේ. වෙන කාගෙත් මට උත්තර ගන්න බෑ. එතන මට කවුරුත් විශ්වාසෙ නැහැ. එතතම මම එප්ප දැන් මම අපේ ලෝයලා කියනවා අපි ගලත් එක්ක එප්පලා තියෙනවා කියලා. ඒක ඇත්ත. දැන් අපි ගලත් එක්ක තමයි එප්පලා තියෙන්නේ. ඒක නීති අනුව කියලා තමයි අපි එප්පන්න යන්නේ. ඒකලන්ට දැන් පුළුවන් ඕන දෙයක් අපිට කරන්න. අපි තනියෙන් තමයි පාර යන්නේ. අපි මම කුඩ රජෙක් නා මගේ ගාව ඉන්නලා මම ගෑනට ඕනේ 20ක් 30ක් කියලා කට්ටිය තියාගන්න එමෙ නැත්නම් අද මම රටෙන් කරලා යන්න ඕනේ. මමයි රටෙන් පෙන්නලා යන්න ඕනේ. අයි මම මගේ ආරක්ෂාවට කට්ටිය තියාගන්න. අදින් මම හිතනවා මේ වීදියෙන් පස්සේ අපි හිතන්න ඕනේ. මම එත කියලා මානවිකයට යනවා පොලිස් කොමිෂන් එකට යනවා එම තැනකටම ගිහිලා මගේ ආරක්ෂාවට මට උදව් කරන්න ඕනේ එච්චරයි. අපේ ජීවිතේ නම් මෙතන ඉන්න කවුරුත් තුන්දෙනම ජීවිතයට අපිට එහෙම මාධ්‍යෙන් තමයි අපිට ඒක දෙන්නේ අපිට අරන් දෙන්න ඕන. කර්මාකල මාධ්‍යෙන් වා එක ඉල්ලීමක් කියනවා සත්‍යෙලි කරන්න. ඔයලා බලන්න එලි කරන්න. පොලිසිය කාර්යාගේ ඒකලංගේ පල්ලියට ඕගලන් ඇවිල්ලා ඒක කියන්න එපා කරුණා කරලා. ඕගලන් හොයන්න. අපි කියනකත් ඕගලන් හොයන්න. අපි බොරු කිව්වත් බොරු කියන්න. එතේ කිව්වොත් එතේ කියන්න. ඉස්සර ඔයලා බලන්න. දෙපත්තම ඔයලා බලන්න දාන්න. ඒකලන්ට පුළුවන් ඕන දෙයක් තාම කියන්න. ඒක කිව්වත් ඕගලන් විශ්වාස කරනවා ජනතාව පිස. හරි අපි ආනම් ඕගලන් අර යුක්තිය කියලා එකක් ගෙනාව නේද? ඒ යුක්තියෙන් ඕගල ගෙනලා කී දෙනෙක්ගේ ඉඩම් ඔක්කොම ඕගල රාජ්‍ය සංස්ථාවන කරේ රජයට බාරගත්තනේ. එන ඒක කුඩු කන්න තිබ්බනේ. ඒ දේපලත් ඕගල කඩලා දාන්න තිබ්බනේ. එහෙනම් අපේ විතරයි ඕගල කඩලා දෙන්නේ. ඒක ඔප්පු කරන්න බැරි නිසා ඒ චෝදනාව ඕගලන්ට ඔප්පු කරන්න බැරි නිසා තමයි අපිට මේ වගේ ජරා වැඩ කෙරුවේ මේකලා මාදී. සෝරි මාදී නෙමෙයි. වෙරළ සංස්ථාවේ පොලිසිය දෙයි දෙනිය මාතේලත්. යානේ ආවේ එයාම කෙලිම ඇවිල්ලා තට්ටු කරනවා. තට්ටු කරලා කියනවා මම ආන්ද කෙනති දෙයි දෙනිය මාතයාගෙන් 23 වෙනිදා අපේ ප්‍රෝග්‍රෑම් එකට විරාජ් කියලා මාත්මයා කියලා අම්බුණානේ. ඒ වෙලාවේ එයා කිව්ව නේද මේක බුල්ඩෝසර් කරන් ඉන්නේ අපි කියලා. අයි එයා එහෙම කියන්නේ. එයා ඒක ඔයලා බැලුවද? අපිනේ 23 කියලා අපේ ડોකියුමන්ට් එක බාර දෙන්නේ. එයා 20 කියලා අධිපතිගෙන් ඉල්ලීමක් කරුවනේ. අපි ඉල්ලීමක් කරුවේ සවුන්ඩ් පර්මිට් දෙන්න විතරයි. හරි අපේ 92 දෙක මගේ සේවකයෝ ඉන්නවා. ඒ සේවකයට කවුද පඩි දෙන්නේ? ඒක දෙයිදනිය මාත්‍ය දෙයිද? නැත්නම් වැඩ බලන පොලිස්පති දේශබන්දු මාත්‍ය දෙයිද? මම ආන්ද කැමති වැඩ බලන දේශබන්දු මාත්‍ය ගාවේ. ඔය දේශබන්දු මාත්‍ය ඔය වවුන්යා ඉඳලා ඉන්නකොටම මගේ මස්සිනා වාට කොච්චර උදව් කෙරුවාද? ඒ ඉඳලා ඔයා පේලියකට ආපු වෙලාවේ ඔයා දාන දෙන ගෙවල්ට මම කොච්චර බත් පාසල් මම දීලා ඇතිද? ඒ වගේම කොරෝනා කාලේ පළවෙනි කොරෝනා දවසේ ඉඳලා ඕගලන්ගේ කට්ටිය නිරෝධායන වුණා කියලා 205 දෙනට මම ඕගලන්ට මාසෙකට බඩු මිල බඩු ඔක්කම දෙනකොට සයට පෙනුන්නේ නැද්ද? ඒ වගේම එම අවුරුද්දේම ජනවාරි මාසයේ ඕගලන්ගේ නිලධාරිත මගේ account එකේ තියෙන මට FB දාලා තිබුණ එකේ එන පොලිසල්ලිය තමයි මම දීලා තිබ්බේ. ඔයාගේ කඳුළු කියලා ඔයාගේ ප්‍රෝග්‍රෑම් එකට ලෙක්ස 25ක් මම වීදම් කරලා කරලා දුන්නේ නැද්ද? ඒ කාලේ ඕගලන්ට මම පේදිලි කරලා කිව්වනේ මගේ වත්තේ මම එවිලා දුම්කොළ තිබ්බා. ඒ දුම්කොළ සල්ලිය මගේ අම්මා කිව්වා ගන්න එපා කියලා. මගේ අක්කර 40000ක් තියෙන පොල් වත්ත
ඒ දුම් කළ සල්ලිය මම ආනකොට දේශබන්දු මාතෙගේ මයසේ ඉදලා මං දේශබන්දු මාතෙට මම කිව්ව නැද්ද ඒ දුම් කළ සල්ලිය තමයි මං ඔයාට දෙන්නේ මම මේක ගන්න එක මගේ අම්මා එපා ගන්න එපා කියපේ කියලා අයි මගේ නම අපේ පෞල්ගේ තියෙන ඔක්කම කැත කරුවේ ඔයා මේක හරිද ඔගලන්ට සන්තෝසයිද මේ වගේ කරලා අපි නැති කරපේක සන්තෝසයිද තනි පුද්ගලික ඕම නාට කරුවේ මම ආණ්ඩ කැමති ටිරානස් මාතේ රුණා ටිරානස් මාතයා මම DS එක ඉගෙන ගත්ත කෙනෙක් ඔයාගේ තාතා ඉන්නකොට මගේ තාතා තමයි ඒත එතන ඉස්කෝලේ ක්ලාස් රූම් තුනක් අදලා දීලා තියෙන්නේ අලස් මාතේට දන්නවා ඒ වගේම මලික් ඔයාගේ මල්ලි මලික් අලස් මාතේ තමයි එපි දෙන්නම එකට ක්‍රිකට් ගාපු කට්ටිය හා එහි මාත්මය අපිට මෙහෙම කෙරුවේ ඕගලන් ඕගලන් එක යුක්තිය කිව්වොත් ශක්තියක් තියන්න ඕනේ ඒකත් බලලා අපිට කරන්න තිබ්බා මම දැන් ආන ඉල්ලීමක් මෙච්චරයි රජෙන් නෙමෙයි ගරු ජනාධිපතිතුමා ගාව මට වෙච්ච අලාභයයි මට වෙච්ච මගේ නම කෙත කරපේකටයි තනි පුද්ගලිකව හෝමනාද කරපේක ඒගලන් ඔක්කම ડોකියුමන්ට් එක දැන් මාරු කරලා තියෙන්නේ අපි ડોකියුමන්ට් මාරු කරලා තිබ්බත් මේ සම්පත් අත්තට කියලා මාත්‍ය වැරදි සංසන් දීපු ලියුම මෙතන පෙන්වන්න ඕනේ අපි ඒක අංගන්න තිබ්බා අපි ඇඟුවෙත් නැහැ ඒක දීප එක නිසා තමයි දුන්නේ කියලා අපි කියලා තියෙන්නේ ඒකෙන් ඕගලන්ගේ අවසර අරන් තමයි ඒක තිබුණ කරුණ අට කියන කරුණ අටකට අගම මේ වෙලා තමයි මේක අපි අදලා තියෙන්නේ ඒක නිසා කරුණා කරලා අපිට ජස්ටිස් එකක් ඕන මගේ ගාව වැඩ කරන කට්ටියටයි මගේ ආයතනෙට වෙච්ච අලාභයටයි මේ කරපු කට්ටියට දඩමුත් දෙන්න ඕන එච්චරයි මට ඕන බොහොම ස්තුතියි තැන්ක් යු මම බීඒ මාලිංග රවිනාත් පෙරේරා මම තමයි මෙතන ඉන්න ප්‍රධාන සූපවේදී කන්සල්ටන්ට් කෙනෙක් වශයෙන් මේ ආයතනයට එතකොට මේකේ සියලුම ඉදිරියෙන් සියලුම දේවල් එක්ක මම ඉඳලා තියෙනවා සම්පස්ස එතකොට අපේ ස්ටරිපා මේ ආයතනයේ සියලුම දේවල් එක්ක ඉඳලා තියෙනවා අපි මේ ආයතනයෙන් බොහොම අමාරුවෙන් ගොඩනැගුවා. ඔයාලා හිතන්න මේ ආයතනයේ මේ රේල් පාරෙන් එහාට මේ වගේ ආයතනයක් ගොඩනගන්න සෑහෙන මාංශයක් දරන්න ඕනේ. මේක එක්ක විනාඩි 5 දෙකෙන් 3ෙන් කඩලා විනාශ කරා. මේක සේවකයෝ මණ්ඩලයක් ඉන්නවා මේ සේවකයෝ සියලුම දෙනා දුප්පත් අද රටේ මිනිසුන්ට කන්න නැතුව ඉන්න වෙලාවේ මේ වගේ වැඩක් කරපු එක මගේ ඉතාම කනගාටුවට කාරණා හරිම දුකයි අපි කඩනකොට කිව්වා සර් කඩන්න එපා සර් කඩන්න එපා මේ ළමයි ඇඬුවා සියලු දෙනා ඇඬුවා මේ ළමයින්ගේ ගෙවල් වල ඉන්න මිනිස්සු ඇඬුවා මේ ළමයින්ගේ ගෙවල් වල ඉන්න දරුවෝ ඇඬුවා මං අහනවා මේ රජේ සියලුම රාජ්‍ය සේවකයෝ කියන්නේ බුද්ධිමත් මිනිස් අපිට වඩා ගොඩාක් ඉගෙනගත් මිනිස් සෑහෙන බුද්ධිමත් මිනිස් ඇයි ඕගොල්ලෝ මේ වගේ දෙයක් කරන්නේ කී දෙනෙක්ගේ රස්සා එතන 100ක් ඉන්නවා නම් මිනිස්සු 500ක් 400ක් යටෙනවා මේ ආයතන දැන් කාලේ ජීවත් වෙන්න හරි අමාරු මේ ළමයි රස්සාවක් හොයාගන්න මං තෙත් කියන්නේ මට රස්සාවක් හොයාගන්න පුළුවන් වේ පිටරට ගන්න නමුත් रास्ता रेल पारे मेटाचे कंसलटंट इत पास सर प्रधान पूर्ण करू हेटे सूपवेदी हेटेट जाता इंटरव्यू जाते पैसा हो सर मटे मत लोग मे वेट की
ලොකු වෙනසක් කරන්න ඕනේ මේකට එන ටුවරිසම් වලට හොඳට කෑම ටික දෙන්න මම ඉන්ටර්වයුව කරේ 5 ස්ටාර් හොටෙල් එකක මම හිතේ එකකට 5 ස්ටාර් හොටෙල් එකක වැඩ ඒ ඇවිල්ලා ඒ බුක් එක බලලා ඒ මං කරන දේවල් බලලා තමයි මාව ගත්තේ මගේ අවුරුදු 20ක හොටෙල් කැරිය එක ඇතුලේ සෑහෙන ගෙස්ලට මම කන්න උයලා දීලා ආහාර පාන සකස් කරලා ඒක මට කවදාවත් මේක කියලා දෙන්නේ කෑම කියන එක හොඳටම දෙන්න ගෙස්ලට හොඳ සර්විස් එකක් දෙන්න කන්න දෙන්න අපි මෙතන පටන් ගන්න කලින් එක ටුවරිසම් කෙනෙක්වත් මේ ඒරියා එකේ හිටියේ නැහැ ඒකට මේ සියලු දෙනා සාක්ෂි අපි පටන් අරගෙන මාස 3කට පස්සේ අපිට උදේට ගෙස්ලස් 50කට 40ක් 50ක් වගේ ටුවරිසම් ලයිනවා මේ අපේ ලෝකල් අනේ ටුවරිස් ගෙස්ලා එනවා ඒගොල්ලෝ මේ බීච් එකට ආසෙන් ඉඳලා මොකද අපේ සර්විස් එකට කෑම එකට මේක සියලුම සර්විස් එක සියලුම දේ 5 ස්ටාර් ස්ටෑන්ඩඩ් එතකොට මේකේ කිචන් එක තියෙන්නේ 5 ස්ටාර් ස්ටෑන්ඩඩ් කිචන් එක මේකට ඒ ග්‍රේඩ් අනුමැතියක් ලබා දීලා තියෙනවා ටුවරිස් බෝඩ් එකෙන් ඇවිල්ලා ඇප්‍රූව් එක දෙන්න කලින් මේ සියලු දේවල් චෙක් කරලා බලුවා කිචන් එක ස්ටෝර්ස් මොනවාද රීසර් චිලර් ටෙම්පරේචර්ස් අපි මොනවාද මේවයි කරන්නේ කියලා මේ සියලු දේවල් බලන තමයි මේ ඇප්‍රූවල් ඔක්කොම ලබා දෙන්නේ මට සෑහෙන කනගාටු මේ වෙච්ච දෙයට අපි දෙයියන්ගෙන් ඉල්ලන්නේ මේ කරපු මිනිස්සුන්ට දෙයියන් බලා ගන්න කියලා මොකද අපිට වෙන කියන්න කවුරුත් නැහැ අපි රටේ ඉන්න සාමාන්‍ය පුරවැසියන් හරි මං ජනාධිපතිතුමා වෙනුත් ඉල්ලන්නේ මේ අයිස්සක මිනිස්සු ඒ සාධාරණයක් ඉටු කරලා දෙන්න සේවකයෝ පැත්තෙන් කියනවා මේ ඉදිකිරීමක් කරන්න මේ ගඩොලක් මේ පැත්තට ගේන්න වැලි කොට්ටයක් ගේන්න සිමෙන්ති කොට්ටයක් ගේන්න ගේනල්ල හදන්න හරි ලේසිනේ මේක එක පැය දෙක තුනකට විනාශ වෙනවා මේක ගොඩනගන්න ඔච්චර කාලයක් ගියාද කියලා මේ ගඩ කරපු සියලුම දෙනා ගන්න මේ කත්තට ගේන්න මේ තාපු ගෙස්ලා සෑහෙන විනෝද වුණා සෑහෙන සතුටු වුණා සමහර විට ඒක වෙන්නේ නැති බිස්නස් අනිත් හෝටල් වලද නැති වෙන්නේ නැති නමුත් මේක නෙමෙයි ස්ටයිල් එක මේක නෙමෙයි තරංගය දියන්නේ තරංගය ඔයාලා අපිත් එක්ක තරංග කරා නම් ඔයා මීට වඩා හොටෙල් එකක් එහා පැත්තේ ඔයගොල්ලන්ට ගහන්න තිබ්බා තරංගයක් තියෙනවා මේ තරංගය තිබ්බම තමයි රට දියුනේ අපි රටක් දියුණු කරන්න යන්නේ රටක් දියුණු කරන්න යන්නේ රටක් දියුණු වෙන්නේ මේ පරිගණක තරංගේ මේ තරංගයක් අපි ඔයගොල්ලන්ට මේ ගල්කිස්ස දෙහිවල ඉඳන් ගල්කිස්සට වැල්ලවත්තට යනකම් අපි මේ තරංගයක් දින්නේ මන් දැක්ිනවා එහා පැත්තේ හෝටලේ ඉදි වෙනවා ලස්සන්ට මේ පැත්තේ හෝටල් අප්ඩේට් වෙනවා මේක ආයතනයේ හැදුනට පස්සේ මේ තරඟෙට සූදානම් වෙලා තිබුණා නමුත් මේ පලි ගැනීම පස්සේ ආයිමත් මේ කලින් විදියට මේ විදියටම තමයි ආයිමත් ඔපරේෂන් එක කරන්නේ ඉතාමත්ම කනගාටු මේ වෙච්ච සිද්ධියට ඉතාමත්ම කනගාටු බොහොම ස්තුතියි हरिपुना हरिपुना।